Welcome to ePal channel. Do not get caught. eBay එකෙන් කරන ස්කෑම් නෙමෙයි eBay එක ඇතුලෙන් එනවා වගේ එන ස්කෑම් එකක් තමයි මේ සම්බන්ධ සිමිලර් වීඩියෝස් ගොඩක් මම කරලා තියෙනවා මේ ෆිෂින් සම්බන්ධයෙන්ුත් එතකොට ඩීටේල්ස් ගන්න එකයි. ඉතින් මේ වගේ ඒවා එන්න පුළුවන්. මේක එන්නේ eBay තියෙන ඊමේල් ඇඩ්‍රස් එකක් හොයාගෙන අපි දන්නවනේ හොයාගන්න විදි ඒ හොයාගෙන එවනේ ඒවා. ඉතින් මේවා ක්ලික් කරන්න යන්න එපා කියන එක තමයි කියන්නේ. ඉතින් මේක කාලය සෙල් කරන් ඉන්න කට්ටිය දන්නවා. හැබැයි දැන් ලොකු ප්‍රජාවක් අලුතෙන් එකතු වෙනවානේ සෙල් කරන්න. ඉතින් ඒගොල්ලෝ නොදැනුවත්කම නිසාම මේවා ක්ලික් කරන්න යන අවස්ථා තියෙනවා. ඉතින් ඒව කරන්න යන්න එපා. ඒ කියන්නේ අවයානස් එකක් සම්බන්ධව තමයි මම කරන්නේ. මේ ඇත්තටම මට ආපු එකක්. මේක ස්පෑම් එකකටම තමයි එන්නේ. මේකේ තියෙන්නේ thank you for order $635.09 order number එක උදාලා ඒ විදිහට හදලා ඉතින් දැනුමක් තියෙන ඕන කෙනෙක් දැක් ගමන් දන්නවා මේක Gmail එකකින් යෝප එකක් කියලා. හැබැයි අපි කවුරු වුණත් අලුතෙන් එන ප්‍රජාව ඉන්නකොට මේක අනිවාර්යයෙන්ම දකිනවා මම දාපු උඩ එක නෙවෙයි හැබැයි මට කනා chance එකක් වෙදිලා වගේ ඔන්න ඔය විදිහට හිතෙනවා. ඉතින් මේ විදිහට හදලා තියෙන ඉතින් මේවා ඉන්ෆෝම් කරන්න පුළුවන් spoof mail විදිහට eBay එකට දාන්න පුළුවන්. ඒ සම්බන්ධ වීඩියෝස් තියෙනවා ඒව පොඩ්ඩක් බලන්න. එතකොට ඒ ඩිරෙක්ට් කතා කරන්න පුළුවන්. මේ වගේ දේවල් ඉන්ෆෝම් කරද්දී eBay ගොඩක් සතුටුයි ඔයාගෙන. එතකොට මෙන්ෂන් කරන්න මගේ සෙල account එකක් හරි තියෙනවා කියලා. එතකොට තවත් හොඳ ක්‍රෙඩිට් එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඉතින් ඒකයි මම කියන්නේ හැම වෙලෙම එක දෙයක් කරද්දී අනිත් පැත්තෙන් ඔයාලට වාසියක් වෙන විදිහට හිතන්න. ඉතින් මේ වගේ දේවල් කරනවා කියන්නේ community එක ආරක්ෂා කරනවා කියන එක eBay එකෙන් දකිනවා. ඒක ඔයාලට ගොඩක් හොඳ plus point එකක් විදිහට තමයි ලැබෙන්නේ. right මේ විදිහට තමයි ඒවල තියෙන්නේ. මෙන්න මේක තමයි clickable link එක තියෙන්නේ. මේක ක්ලික් කරපු ගමන් අපි දන්නවා මේ ෆිෂින් කරන ඕන දෙයක් කරන්න පුළුවන් ලින්ක්ස් ක්ලික් කරන්න කියන්නේ එපා කියන්නේ ඒකනේ. ඉතින් ඒක නිසා මේ වගේ දේවල් ආව කියලා යන්න එපා. නයිජීරියාවේ මැරෙන්න ඉන්න 100 කෙනෙක් ඉන්නවා මේක දෙන්න ඒව ගොඩක් ෆිෂින් තියෙනවනේ. ඉතින් සාමාන්‍ය ජීවිතේත් ඒවනේවා. ඉතින් අන්න ඒ වගේ ඒ වගේ සමගාමීකක් තමයි මේ. ඉතින් මේ වගේ දේවල් આવුත් කරන්න යන්න එපා. මේක මම ප්‍රයොරිටි කරලම කරන මේ වීඩියෝ කරන්න හිතුවේ අලුතෙන් එන කට්ටියට. ඉතින් මේ වගේ දේවල් ඔක්කොම ස්කෑම්ස් තමයි. රයිට් කරන්න යන්න එපා. ඔලුවට දාගන්න. ඉතින් හිතනවා තව කෙනෙක්ව බේර ගන්න හැකි වෙන්න පුළුවන් වෙන්නේ නැති කියලා අපිට අලුතෙන් එන කමියුනිටි අලුතෙන් එන හැම කට්ටියටම ඇත්තටම වෙල්කම් මේ හොඳට පිළිගන්න ඕන. මොකද ඒගොල්ලන්ව තමයි ඉදිරියට අපි එක්ක යන්න ඕන. මේකෙන් ගොඩක් විදියට ඉතින් ඒගොල්ලන්ව තමයි ගොඩ නගන්න ඕන. රයිට් ඉතින් උදව් කරන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි කියන ගම. එහෙනම් මේ වලින් වැලකී සිටින ක්ලික් කරන්න යන්න එපා. be safe මෙච්චර තමයි කියන්න තියෙන්නේ. බොහොම ආරක්ෂාකාරී වෙන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. channel එක ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂකයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට challenge. and all the very best. bring model Sri Lanka. Happy selling.